අයියා මේ අර හිලට ගහන එක තියෙනවද? අර මේක තියෙන කේබල් එකක් වගේ ඉන්නේ හිලට ගහන එක. හිලට ගහන්නේ? කිවිලේ? නෑ ෆෝන් එකේ හිලට ගහන එකක් තියෙන්නේ. කේබල් එක ෆෝන් එකේ. ඔව්. මොකද නේ ෆෝන් එක? හොඳට හිලට බහින එකක් දෙන්නකෝ මට. හිලට බහිනවද ෆෝන් එක? නෑ මේක නෙමෙයි මං ඒක ගේන්න බැරි වුණා. මට හිලට බහින එකක් ඕන කරන්නේ. තියෙන්නේ. ඒ කියන්නේ අර මේ එන්න මේ වගේ එකක් එන්නේ ඒකේ මං දන්නේ නැහැ ඒක නිකන් පොඩ්ඩක් හිරට බහින්න තියෙනවා නම් හරි. ඒක දැන් තියෙන එක නම් මං පොඩ්ඩක් අර මෙව්වා ටිකක් ගහලා බහින්න නැහැ. ඉතින් ඒක නිසා අර ඔයිල් ටිකක් දාලා බස්සන්නේ. පොඩ්ඩක් හිරට බහින්න එකක් දෙන්න. ඈ? අනේ වෙන අය නෙමෙයි මට ඔයා ඕනේ එන්නකෝ. අයියේ අයියා අයියා එන්නකෝ. අයියේ අනේ මට මේ හොඳට හිරට එකක් ඕනේ. හිරට බහින්න එකක්. අයියේ අනේ මට හදිස්සියේ එන්නකෝ. මම නෑ අර මෙහෙම අර මේ රවුම් ඔළුව ලොකු එකක් මේ තියෙන්නේ. ඔළුව ලොකුවට මේක නෙමෙයි අනේ අර ඔයා දන්නේ නැද්ද අර ඔළුව ලොකු අරන් ඉන්නයි. මට පිටිපස්සෙන් දාන්න ඕන එක. බා ෆෝන් එක අරන් ඉන්න. ෆෝන් හරි මෙහෙ එන්නකො නෑ මං පෙන්නන්නකො මං දන්නවා ඒක. ඔළුව ලොකු එකක් තියෙන්නේ අයියේ. අයියේ අයියේ එන්නකෝ අනේ මට පරක්කු වෙනවා යන්න ඕනේ. අයියා එන්නකෝ ටක් ගාලා මට පරක්කු වෙනවනේ. දෙන්න මොකද්ද ඔයා කරන්නේ ඔයාට තේරෙන්නේ නැද්ද? බිස්නස් එකක් කරද්දි මිනිස්සුන්ට බඩු දෙන්න දැනගන්නකෝ. කියන්නේ පැහැදිලිව කියන්නේ. පැහැදිලිව කියන්න කියන්නේ මට පිටිපස්සෙන් දාන එකක් ඕනේ අර ඔළුව ලොකුවට තියෙන්නේ. ඔළුව ලොකුවට අර හිරට බහින එකක් ඕනේ මට. එහෙම මේක තියෙනවා. ඕක නෙමෙයි අනේ ඒකේ අර ඔළුව ලොකුයි. මේ දෙක තමයි අපි ගාව තියෙන්නේ. ටිකක් මේ ඔළුව නිකන් තදට හිරට බහින්න තියෙනවා නම් හරි. මේ දෙක තමයි තියෙන්නේ. මට කිව්වේ මේ කඩේ අය තියෙනවා කියලා. ඔය එහා පැත්තේ පොඩ්ඩක් බලන්න. ඔය බැඳලාද? නෑ අනේ එන්නකෝ අයියේ. ආදර ගන්න ඔය. අයියේ. අයි ඒ මෙයාට මං කිව්වා අයියේ අර හිරට බහින එකක් ඕන කියලා. අයියේ. අයියේ එන්නකෝ අයියේ මොකද්ද අයියේ? ඇත්තට කියන්නේ. අයියේ ආතල් ගන්න එපා. ආතල් නෙමෙයි ඉතින් ආතලයක් ගන්න පුළුවන් මෙහෙ අවුලක් නෑ. ඔයා වීඩියෝ කරනවත් අන්න.